හරියන්න හරි කෙලියන්න හරි 11 11 එකට ආවා. ස්පයිසි ෆුඩ් හොයාගෙන ආවේ, තියෙන දෙයක් දන්නේ නෑ. රයිට්. ඔන්න තියෙන පිටිපස්සේ 11 11 එක. ගිහින් බලමු මොනවද කන්ඩ තියෙන්නේ කියලා 11 එකේ ඈ. සර්විස් එකත් අර විදියම තමයි. They have no idea what's going to happen. Order එක දැම්මා. වෙලාව 6:43. බලමු කොච්චර වෙලා යයිද කියලා එන්න. දැම්මා ස්පයිසි රයිස් එකක්. කිව්ව වෙලාවට වඩා පොඩ්ඩක් වෙලා ගියා. පොඩි වෙලාවක්. I got it. Spicy rice එකක් ගිහිල්ලා කාලා රිවිව් එක දෙන්නම්. 11 11. ආපු ඒක පේන්නේ නෑ. මේක පේන්නේ නෑ. ඔය කො බෝඩ් එක? ඒ there was a board. මෙන්න තියෙනවා. බෝඩ් එක පැත්තක. හරි. දැන් ඉතින් රිවිව් එක දෙන්න තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට දුන්නා ඒගොල්ලෝ. කප් එකක් තියෙනවා. ඒක එළියෙන් තියාගත්තා. තවත් කප් එකක් තියෙනවා. ඒකත් එළියෙන් තියාගත්තා. මේක සාමාන්‍යයෙන් බරයි. සාමාන්‍යයෙන් සෑහෙන බරක් තියෙනවා. රයිස් එකේ පෝෂන් එක හොඳ ඇති. හරි අරන් බලමු කොහොමද කියලා නේ. රයිට්. මෙන්න මේ විදිහට තියෙනවා lemon lemon. හොඳ ලස්සන පැකේජින් එකක් ඒගොල්ලන්ගේ. මේක සීෆුඩ් රයිස් එකක්. I mean seafood rice එකක් ස්පයිසි කරලා ගත්තේ. අම්මට සිරියා බබේ. අඩේ සුපිරියා. දැක්කම නම් ආස හිතෙනවා. එන්න තියෙනවා. කාලා බලමු. මේක අම්මා කැෂු කජුත් තියෙනවා. අම්මට සිරි කජු තියෙනවා. බිත්තර.